අයිබෝන් දුවේ පුතේ අපි දැන් ගණිතය පාඩම පටන් ගන්න යන්නේ මම ඔයාලට දැන් දුන්නා සංඛ්‍යා එකතු කිරීම දෙක පාඩම කරනවා කියලා දුවේ පුතේ අපි මොනවාද පුතේ එකතු කරනවා කියන්නේ මොකද්ද මොකද්ද එකතු කරනවා කියන්නේ ඈ විවිධ තැන්වල මේ විවිධ අවස්ථා चॉकलेट बोल नाम මගේ මේ අතේ තියෙන චොකලට් බෝල 6ක් මම පස්සේ පෙන්නන්නම් ඔයාලට චොකලට් බෝල නාමයක් තියෙනවා මේකේ 6ක් තියෙනවා මේ අතේ ඉතින් ඔන්න මම මේ දෙකම එකට දැම්මා මම දැන් මොකද මේ කලේ දැන් මේ මොකද කලේ මම මේ කලේ එකතු කළා මේ අත් දෙකේ තියෙන චොකලට් බෝල එකතු කරා දෙකම එකට නමයකුයි හයකුයි එකට දාහම මට කියන්න කවුද වුජිත් 15යි 15යි බොහොම හොඳයි 15යි ඔන්න මම දැන් ඔයාලගේ අල්ලපු පන්ති යාළුවෝ 12 දෙනෙකුයි ඔයාලගේ පන්ති යාළුවෝ 3 දෙනෙකුයි ඇවිල්ලා රවුමට වාඩි වුණා දැන් ඔයාලගේ යාළුවෝ ඔක්කොම කීයක් වෙලා තියෙනවද 12 දෙනෙකුයි 3 දෙනෙකුයි 15යි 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 හරි ඔන්න දැන් පිටට නැගුණායි පන්සිලෝ ඔන්න පුතේ මේ වෙරළු අත්තකින් කඩාගත්තා වෙළු ගෙඩි 15ක් තව ගෙදර ওই ගෙදර මේසේ උඩත් තිබුණා වෙළු ගෙඩි 10ක් දැන් ඔයාලා මේ කොටස් දෙකම ගහෙන් කඩාගත්තු 15යි මේසෙ උඩ තිබුණු 10යි දෙකම එක භාජනයකට දැම්මා. ඒ මොකද කළේ අපි? ඒ මොකද? එකතු කළා. එකතු කළාම මට යස්මි කියන්න කීයක් වුණාද කියලා මේක එකතු කළාම? බිස්කට් 23. එස් දෙක පියාගත්තාම මේසේ උඩ තියෙනවා ඈ බිස්කට් 23ක් තියෙනවා. ඊට පස්සේ ඔන්න දැන් ඔයාලගේ තාත්තා ඇවිල්ලා තවත් බිස්කට් 12ක් ඔයාලගේ ගොඩට දාලා ගිහලා එස් දෙක පියාගත් වෙලාවේ. හරි. දැන් ඔතන ඇස්සලා බැලුවොත් කීයක්ද බලන්න එපා. ඇස්සලා බැලුවොත් කීයක්ද? 35. 15යි දෙද. ඔක අපිට හිතේ කරගන්න පුළුවන් ඉස්සෙල්ලාම මේ ඉස්සෙල්ලාම මේසේ උඩ තියෙන 23 ආයේ තිබුණා තාත්තගෙන දැම 12 ඒ 12 ඇදිලා තින්නේ කොහමද 10යි 2යි නේද 10 දණ්ඩකුයි 2කුයි තමයි මේ 12 හැදෙන්නේ 10යි 2කුයි එහෙනම් අර 23ට ඉස්සෙල්ලා 10 එකතු කරගත්තාම කීයක් වෙයිද 23ට 10ක් 33යි. තව දෙකක් ඉතුරුයි. 33යි අර දෙකයි 35යි. ඔන්න දැන් අපි මේ හිතෙන් හැදුවේ. එහෙනම් පුතේ බලන්න. ඊට උත්තරේ 35යි. 35යි පුතේ 35යි. ඔන්න එහෙනම් මම ඔයාලට වචන ටිකක් කියවනවා. මේ වචන ටික ඔයාලා කියවන්න. එකේ ඒවා. එකේ ඒවා කියවන්න වචන. 35යි. එකේ ඒවා. ससेन गेन याम
वचन टीक दें अपट ओने मोनवाद एके वचन दें अहन वामागे पोते हेत नावे पीटू पे मा खाली मेन मेक दिखा मेक दिहा बंड मेके मा मोनवाद लियला संख्या मैंने मिथन लियलाती है ना दह ए वा मिथन लियलाती है ना एक वा दह ए वा एक वा के लियलाती है ना वो लिया आने ने हों टाव बोध कर गांडे मिथन दह ए वा गोडे एक वा गोडे ना तू ना कोई देखा कोई थी ना हों बलन मुल संख्या इरटु कूरु इरटु मीटी मेतन तीन की ये वाद मेतन तीन की ये वाद दांडू की आने दांडू की आने मेतन हत कुई मेतन पहा कुई तीयन एहना मे देख एक गोडकट दांडलु एक तो कर अंडलु हत कुई पहा कुई एक तो कर हम की या के दे हतकट पहादिलाने दांडू एक कैटा देख कोई एक तुवेला हैदिलाने दांडू एक कोई कैटा देख कोई एक तुवेला इतिम पुते दांडू दांडू एक कोई कैटा देखा कोई और नहीं तो दोलहा क्या दें डे दहाया कावत एक दांडू आ आउटी क्या हाँ ये तो वैरी थी बुनो ते हुए आउटी क्या ये ना आप ही में दांडू दांडू को डटा गांडा भी नहीं आते हैं ये तो कोटा दोला है इंग दांडा का इंग कर हम की या की तुरुवे नहीं आते दांडू एक का इंग कर हम इतिम पुते मैं कहता ही दांडू ही एक गोड़ी थी या नवादे ने ने कहता ही दांडू एक गोड़ी थी या ने आप ही मैं कह दांडू का गान ना वा दांडू लागे गोड़टे दांडू का गान ना वा दांडू गोड़टे कहता देखा इतना मत ये ना वा कहता देखा इतना मत ये ना वा हरी हैते ना वा आ यहाँ लागे पोते गोड़े
හරි ඔයාලගේ පොත පෙරලන්නකෝ 79 පිටුව 79 පිටුව බලා ගන්න සියලු දෙනාම හරි 79 පිටුව බලා ගන්න හරි ඔන්න දැන් බලන්න 79 පිටුවේ තියෙනවා 27 25යි 27යි එකතු කරලා හරි 25යි 27යි එකතු කරලා තියෙනවා බලන්න ඕකේ 3 වෙනි කොටුවට යන්න 2 වෙනි කොටුවට යන්න ඒකේ තියෙනව නේද ඇඟිල්ල තියාගන්න එකේ ඒවා පේලියේ කැට දෙකක් තියෙන තැනට ඇඟිල්ල තියාගන්න එකේ ඒවා පේලියේ කැට දෙකක් තියෙනවා දැන් 10 ඒවා පේලියේ කොටු තුනකට තියෙනවා ඉස්සලාම කොටුවේ දෙකක් තියෙනවා ඊළඟ කොටුවේ දෙකක් තියෙනවා පස්සේ කොටුවේ එකක් තියෙනවා පේනවද ඔයාලන්ට දැක්කද ඔයාලගේ පොතේ ඔව් වෙනි පිටුවේ හා अवसान गणक अवसान मीन गणक दहा एवा पेलिए की अक्तियनवाद दांडू पहाई कैट देखाई तेरुनाद डेंग एके एवा दहा एकटे हाथी बुनोत बाल मुहूते मम दोर्ड मना बोर्ड लिया गांडोड़े बोर्ड दुवे मुन्नवाकला स्थानीय अगय एक केलिंतियांडोने एके एवा एके केलिंतियनवा एके एवा पेलियमे दहा एवा पेलियमे एके एवा तियेने दकुनु अत पैत्ते दहा एवा तियेने आपे वांग अत पैत्ते एके एवा गें तमाई आपी एकतु करांड पाटांगानी दकुनु अत पैत्ते तमाई एकतु करांड पाटांगानी මේ හතට පහක් එකතු කළා කොහමද එන 7යි 5යි කීයද හතට පහක් 11යි ඔන්න මම 12යි ආ මෙන්න මම 12ම දැම්මා දැම්මා කරලා තියෙන වැඩේ හරිද මෙන්න මම 12ම දැම්මා වැරදි ඔයාලා කියන වැරදි කියලා ආ ඒ වැරදි වැරදි ඩීචර් मुखद वेरे दी दोलहा है दिलाती दंड कोई कैटा देखा कोई एक तो कर लाने दोला है दिलाती कोई एक दंड उद कैट दे कैट की आती है ना दे हाँ कैट की आती है कैट देखा ना ये ना ये देखा पी इतरू करमू कैट देखा इतरू करमू
එහෙනම් මෙයාට මොකද කරන්නේ? දැන් අපි මෙයාට මොකද කරන්නේ? दंडु मेतन दंडु की දඬුව මෙහෙ ලියාගමු මෙන්න දඬුවක් තියනවා කියලා අපි පේන්න තියාගමු නේද දඬු එකක් නී තියෙන්නේ දඬු එකක් නී තියෙන්නේ තා 10 ඒවා පේලියේ යාට මෙහෙන් හිටගෙන ඉන්න කියනවා 10 පේලියට ගිහින් හිට ගන්න කියනවා හරිද එහෙනම් 10 පේලියේ කලින් හිටියා 2 2 මේ දෙක එකතු වුණාම කීයද 10 मट दी सदेव एक तू कर मुखियला कोई पेली पटांगा हम गान मैं देखे एक तुकर लगाने की आंड को देंगे वाला लोग कोई नहीं दा हाथर दा हाथर दा मान दा हाथर मान दा हाथर दा आंड दो मान दा हाथर दा माँ हारी देखर लगी हाँ कुशानी मांग हाँ कर हासिनी की
එකේ 10 ඒවා ඔන්න කියනවා එකක් තියෙනවලු ඔන්න මම මේක මෙහෙන් තියාගන්න එහෙනම් දැන් ඒවා පෙළියේ කලින් තිබිච්ච එකතු කරන්න මෙතන කීයද එකතු කරා මෙතන කීයද එකතු කරා කියන්න බලන්න හයි මේකයි හරිද මාලින්දි සංජනා හරිද ඔන්න දැන් මම මේ ගාන මකනවා තියෙන්න ඕනේ නේ ඔයාලගේ පොතේ තියෙනවා මම 49 ට එකතු කරනවා 49 ට එකතු කරනවා 38 ඔන්න මන් දැන් අහන මයික් එක මට දම්සර කියන්න දම්සර එන්නේ ඔයි පෙළියද ඉස්සෙල්ලා එකතු කරන්න කියලා එන්නේ ටීචර් සදින්ඥා කියන්න බලන්න ඔයි පෙළිය ඉස්සෙල්ලා එකතු කරන්න කියලා කියන්න බලන්න කලන ඔයි පෙළියද අපි එකතු කරන්න ඉස්සෙල්ලා ඒකේවා එහෙනම් ඔයකට කීයක්ද එකතු කරන්න තියෙන්නේ පුතේ 9ට 8ක් එකතු කරන්න තියෙනවා 9ට නා කීයක්ද කොහමද එකතු කරන්නේ හැබැයි කෙටි ක්‍රමයක් තියෙනවා පුරා ගාන 8 ලොකු ගාන 9 ඔයාලට පුළුවන් 8ට 10ක් එකතු කරන්න මං කෙටි ක්‍රමයක් मेहंती හතරයි 3යි 7යි මේක මොකද කරන්නේ කියන්නේ හතරයි 3යි 7යි මේකයි 8යි 8යි සංසා 8යි නේද ඔන්න දැන් හරිද උත්තරේ හරිද ඔව් හරි ඒක ඔන්න එහෙනම් මම දැන් මේක මකනවා මකනවා මම හරි ඒ ගාව මෙන්න පුතේ තියෙනවා මම ආයෙ ගානක් දෙන්න ඕන මේ කීයද දම්සි කීයද මේ වෙලාව මේ මේ සංඛ්‍යාව 66 මේ කීයද 76 76 කරන්නේ මට කියන්න ඕන මම මේ 66ට 27ක් එකතු කරනවා 67ට 27ක් එකතු කරනවා ඔව් ටී 67ට 27ක් ඉස්සර වෙලා කොයි පෙළියද එකතු කරන්නේ කියන්න ඔයාලා කියන දේ තමයි මං කරන්නේ එකතු කරලා කියන්නකො අසිද මල්කිනි කියන්න බලන ගාන එකතු කීයද 6යි 7යි දීටි එකතු කරනවා හරි ඉතින් එකතු කියන්න 6යි 7යි 3
අයිබෝවන් දුවේ පුතේ අපි ගණිතයේ පාඩම ආරම්භ කරන්න යන්නේ අපි අද සංඛ්‍යා එකතු කිරීම මොන පිටුවද සංඛ්‍යා එකතු කිරීම මම පොයිට කියවා පුතේ සංඛ්‍යා එකතු කිරීම දෙක 80 පිටුව පෙරලා ගන්න 80 පිටුව සංඛ්‍යා එකතු කිරීම දෙක අපි එදා ගණන් හැදුවා හදාම දැන් අදත් අපි හදනවා හොඳට අහගන්න මම ඔයාලට කියන මෙන්න මේ ටිකට හුම් කන්දේට දැන් හිතෙන් අපි වැඩ කරනවා අපි හිතෙන් වැඩ කරලා ඉමු පොතේ ලියන්න පැන්සලයි පොතයි තියන්න මම අහනවා මෙන්න මේ ගාන 17ක් තියෙනවා 17ක් තියෙනවා අඹ ගෙඩි 17ක් තියෙනවා එක පෙට්ටිය ඕකට තවත් අඹ ගෙඩි 5ක් ගෙනල්ලා දානවා දැන් පුතේ ඔතන අඹ ගෙඩි කීයද දැන් ලියන්න ඕනේ නේ අපි හිතෙන් බලමු දැන් අපි ලියන්න ඕනේ නේ ඕක 17ක් තියෙන පෙට්ටියකට 5ක් ගෙනල්ලා දැම්මා දැන් කීයද 17ක් තියෙන පෙට්ටියකට 5ක් ගෙනල්ලා දැම්මා 22යි ආ 22යි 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 ඊළඟට හරි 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 ඔන්න පුතේ ඔන්න පුතේ මේ අත්තට ගියා බට්ටිච්චෝ 26ක් බට්ටිච්චෝ 26 දෙනේ පහල හිටියා මේ අනතුරේ කෑමක් අහුවෙලා කනවා ඔන්න ඈත ඉන්න තවත් බට්ටිච්චෝ ටිකක් මේකේ දැකලා බට්ටිච්චෝ 6 දෙනෙක් ඇවිල්ලා මේ අත්තේ වැහුවා තවත් බට්ටිච්චෝ 6 දෙනෙක් ඇවිල්ලා මේ අත්තේ වැහුවා දැන් ඔක්කොම බට්ටිච්චෝ ගණන කීයද දැන් අත්තේ ඉන්න මේ කෑම කන්න දැන් ඉන්න ඔක්කොම බට්ටිච්චෝ ගණන කීයද 26ක් කියනවානම් ආයි 6 දෙනෙක් ඇවිල්ලා දැන් ඔක්කොම බට්ටිච්චෝ ගණන කීයද 32යි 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 ඔන්න එහෙනම් මම මේ ගානක් දෙනවා මේක කියවන හැටි කියන්න මට මේක කියවන හැටි කියන්න
पटांगा
කතා කරමු මනිෂා කියන්න කොයි පෙලේ ආ කීයට කීයක්ද එකතු කරන්නේ හතරට හතරයි කීයද හතරට අටක් එකතු කරා හතරට අටක් එකතු කරාම කීයද කියන්න 12යි මං 12 දාන්නද 5යි දහයි ගොඩේ කලින් තියෙනවා තුනයි එකයි හතරයි මේ සංඛ්‍යාවත් එකටට එකතු කර ගන්නවා. එතකොට සංඛ්‍යාව ඔක්කොම එන ගාන කීයද? 5යි. 5යි පුතේ. ඔය ගාන ඉක්මනින් ඔය ගාන ලියන්න. අපි ටිකක් ඕකෙන් ඉන්නවත් දෙමු. ඕක ලේසි එකක්. ඉක්මනින් ලියා ගනිමු. බිදුරුයි අනේ දිද පළවෙනි ගානක පළවෙනි ගානේ නැද්ද 6යි 5යි 11යි 2 1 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
හැමෝටම පේන්නේ නැද්ද? යස්මිට පේනවද? යුමෙට පේනවද? දාම් සිට පේනවද? हतर दिन පළවෙනි කොටුවේ තියෙනවා එක ඊට පස්සේ ඊතලය ගැව්වා ඊතලය උඩ තියෙනවා එකතු කිරීම පහරවුමක් ඇතුලේ ඊළඟට ඊතලේ ඉවර වෙන තැන කොටුවක් තියෙනවා කොටුවෙන් පස්සේ ඊතලයක් තියෙනවා ඒ රවුමේ මේ ඒක උඩ රවුමක් තියෙනවා ඒකේ තියෙනවා පහ ඊට පස්සේ ඒකට ඉස්සරහින් කොටුවක් තියෙනවා කොටුවේ ඉඳලා ඊතලයක් තියෙනවා ඒ ඊතලේ උඩ තියෙනවා පහ අයි මම පල්ලෙහාට ගත්තා ඔයාලගේ පොත දිග තියෙනවා නම් දිගටම ඇන්දට කමක් නැහැ ඊළඟට ඒ රවුමේ ඒ රවුමෙන් පස්සේ ඊතලේට පහල තියෙනවා කොටුව ඒකොටුවෙන් පස්සේ ආයි තලයක් තියෙනවා එක්තන එක් තියෙනවා එකතු කිරීම පහ. ඒකෙන් පස්සේ අවසාන කොටුව තියෙනවා ඒකේ තියෙනවා 21. 1යි 2යි 3යි 4යි 5යි. කොටු 5යි. 1යි 2යි 3යි 4යි. රවුම් 4යි. රවුම් ඇතුලේ තමයි පහ තියෙන්නේ.
පළවෙනි කොටුවේ තියෙනවා 21 අවසාන sorry පළවෙනි කොටුවේ තියෙනවා 1 අවසාන කොටුවේ තියෙනවා 21 ඕගොල්ලෝ එකතු කරලා හදන්න අපි වේගෙන් එකතු කරන්න පුරුදු වෙන්න ඕනේ ටීචර් එකතු කළාද හා එකට පහක් එකට පහක් එකට පහක් හයයි හයට පහක් හයයි හයට පහක් लिया गंड बैरवी क्या लिया गंड लिया गंडा उत्तर सिग्नल राउमेवा मेन मे को दहातुन इट पासे राव में तीयनवा दहाय ඊළඟට කොටුවක් තියෙනවා කොටුවෙන් පස්සේ රවුමේ තියෙනවා 18 අවසාන කොටුවේ තියෙනවා 21 අවසාන කොටුවේ තියෙනවා 21
හොඳයි මම නැවත කියන්නම් බලන්න පළවෙනි කොටුවේ තියෙනවා 1 ඒත් එකම ඊතලයේ උඩ රවුමේ තියෙනවා එකතු කිරීම 7 ඒත් එකම කොටුවේ තියෙනවා කොටුව හිස් කොටුව ඊතලයේ උඩ රවුමේ ඊට පස්සේ තියෙනවා එකතු කිරීම 5 ඊට පස්සේ එකතු කිරීම 5න් පස්සේ තියෙන රවුමේ තියෙනවා 13 13 ඊට පස්සේ තියෙන ඊතලයේ උඩ රවුමේ තියෙනවා 10 10 ඉඳලා 15ට ඊතලයේ තියෙන තැන කොටුව හිස් ඒ කොටුවෙන් පස්සේ තියෙනවා 18 18න් පස්සේ අවසාන කොටුවේ තියෙනවා දරුව 41 21 නෙමෙයි 41 මේකේ තියෙන්නේ 41 හරිද වෙනස් කරගන්න ලීවනම් 41 එකට 7ක් එකතු කළා එන ගාන මේ කොටුවේ දිව්වා ඊළඟට එකට 7ක් එකතු කළා එන ගාන මේ කොටුවේ ලිව්වා ඒ ගානට 5ක් එකතු අවසාන කොටුවේ තියෙන 41 දැන් පුතේ උත්තර දෙනකොට මියුට් කරගෙන මේ ඉතියාම තමන් උත්තරේ දෙනකොට මේ අන්මියුට් කරලා උත්තරේ දෙන්න හරිද ඒ හැමතිස්සෙම ගෝසා කරන්න ගියාම ඔව ඔන් කරගෙන ඉන්න ගියාම කරදර වැඩිනේ එහෙනම් පුතේ මම දැන් ඔයාලා මේ වගුව පුරව ගන්න ඊට පස්සේ මම ඊළඟ දවසේ පාඩමේ ඉතුරු කොටස කරනවා හොඳයි පුතේ එහෙනම් ගණිත පාඩමෙන් මම නවතිනවා ආයුබෝවන් ආයුබෝවන් ටීචර්